ගම්පහා මූලික රෝහලේ කාර්ය මණ්ඩලයට ප්‍රදේශයේ සමුපකාර ඉන්ධන පිරවුම් හලෙන් ඉන්ධන ලබා ගැනීමේදී ගැටලුකාරී තත්ත්වයක් ඇති වුණා. සමිතිය ස්ථාපකයට තෙල් පොඩි ප්‍රමාණයක් ඉතුරු කරලා තියෙනවා. ඉතින් ඒ මිනිස්සු මේකේ රාජකාරිය වලට එන්න බෑ. ඒකින්ද තමයි මේ මිනිසුන්ට තෙල් ටික දීලා තියෙන්නේ. අපි තෙල් ගහන්න ගියාම පොලිස් නිලධාරීන් 7-8 දෙනා ඇවිල්ලා තෙල් ගහන යනවා. අපේ රෞක්‍ය කාර්ය මණ්ඩලයේ කුඩම්මක දෙලකලේ සමුපකාර සෙට් එක අත්‍යවශ්‍ය සේවා කියලා ඉන්නේ පොලිසිය පමණද සෞඛ්‍ය අපි නෙමෙයි අත්‍යවශ්‍ය සේවා නෙමෙයිද ඒ වගේම අපිට මේ තෙල් පස්සේ විසඳුම නොලැබුණොත් අපි අකණ්ඩ වෘත්ති සමග ගියා මාර්ගයක් ගන්නවා මම අවස්ථාවට කියන්නේ වෙන්නේ දැන් පොලිසිය කියනවා පොලිසිය ආවෙ නැත්නම් රටේ ආරක්ෂාවට ප්‍රශ්නයක් හරිද එතකොට මේ හැමතැනම දූෂණ වැඩි වෙනවලු මරණ වැඩි ඒ වැඩි වෙනවලු මංකොල්ල වැඩි වෙනවා හැබැයි අපි ආවෙ නැත්නම් मलमिनी डॉक्टर डॉक्टर इंजक्शन හෘද පෙරපුම් කරන්න එහෙම නැත්නම් ඒ දේවල් කරන්න හදිසි දේවල් කරගන්න ඊට පස්සේ ශල්‍ය කාර්යයට යවන්න එතකොට එතන ඉන්න දඩටි ගෙවුවා මෙතන ඉන්න අයගේ ඒවා පරීක්ෂණ ටික කරගන්න කවුරුත් නැහැ හරියටම මේ වැඩේ එතකොට මරණද අඩු කරගන්න ඕනේ එහෙම නැත්නම් හොරකම්ද අඩු කරගන්න හොරකම් කරන්නේ නැති හොරකම් කරන්නේ නැති ඕන තරම් මිනිසුන් දෙන්න පුළුවන් හැබැයි හුස්ම ගන්න නැති මිනිසුන් දෙන්න බැහැ ඒක තමයි දැන් තියෙන ලොකු ප්‍රශ්නේ हवस दहाय मार्ट से बलान बलान पुलिस दहाट सही महत्व पुलिस यूनिफॉर्म पीट बैसीकल फिटिंग तेल गाण अभी तेल गाने अत्यावश्यक अभी सौकुद निवेदी या कट का बड़ी कुमार अभी तमाम पुलिस कटे सौकिन हम देखिए कट्टी एंड अभी पड़ी पड़ी आर्गुमेंट अभी मुसाइन बैंडना यूनिफॉर्म पीट की फोटो वीडियो दहाटा सौपकार मेनेजर जरा बैठन අපි ආව එකන කතාවනේ අපිට ඉතින් ඉස්සරහට බලන කටේ කතාවල තේ තිබ්බොත් එනවා නැත්නම් ඉතින් ගෙදර ඉන්නවා ඒක තමයි මේ කතා කරන්න ආවේ ඉතින්